सुब दवसा वेवा सील दिनाटम आदर पीलिगनवा एन किचन यूट्यूब चानल अद इकमन हदागन पुलवान लेसी कैम वेलाकम हदाने पोषण गुण निहल इकमन हदागन पुलवान अड़व्यद मे हदागन पुलवान कैम वेलाकम मेक अभी बलम मे सदा मनाद हदाने की मम मिथन पारे किरट उलतीयनवा ये वगेम अगुन कोल मम संबोले अखदल तीयनवा मे तीन सालयो सालयो मंगद मिरीसट युवा इति अपि बलमु मे रसवत आहार वेल हदागन कोहमद कियला मम इसलाम बत्तकुयागान तमाय लेस्ती वेन्ने मेतियन्ने मे पार कुंबुर कपला अपे अम्मला पिटेवपु हाल वलिं हदपु बतन इतिं मे बतन टिकक अमारुई उयागान्न अपि बलमु कोहोमद मेक उयागान्न कियला मेतियन्ने हाल तमाय अलुत हाल निसा टिकक अमारुई उयागान्न मेतियन्ने कैकुलु हाल मं अपे गेदरायगे अवश्य प्रमाणयट हाल टिक गत्ता अभी दें हाल टीका हों सोदगा नोने इसर ना मोल वाला गल वाली बात करना मेशीन तीपे नहने अभी मे हाल गरावा गुडा गलतीनवा दें ना अम्मल अभी वाणे गल वाली बात करला मे गरा नोने निकम होदला अभी लिपे अन्न तमें मे हाल होदन कोट गुडा सुधपाट मे विधिटे आनवा मे वट मुकुद क्रूम विस कल तीयागा हाल कल तीयागा मुकू तेगत ने पिरीसुद हाल एनी मे हाल गुडाक हौदाने नह गुडाक हौदाने नह इतकोट मेक तीन पोषण अपीट बातुराते बतलावा एनी सापी मे आलू थाल हौदान नह दे पारा पितर हौदला आईं करना वतुर टिक एक लापी मे वतुर तीयागा नोने मे हाल वलिम बतुन कोट अभी वतुर गुडाक तीयागा अभी वेन कड़े हाल वल्ट पत्र तीन वाड़ा पुरुक भाग्यार अडवेन तमाइ मे बत्ते उगा पत्र तीयानोने मे बत गुटा तेल तीयट तीयनवा उड़ीं तेल पैदल अवगे तीयनवा थिंग अलूत आलोल हेटी तमाइ इक मनीम मेरी वेनवा टीका कमार उगा पत्र टीका अडवेन तमाइ मे हाल वलिम बत्तून तीयागा नोने मे बत्तक दिल्ला तीयने टीका कैंदगा तीयनवा मम रईस कुकर के तमा मे बत्तक उगते दें स्विच ऑफ कर ला मूडियो हाला तीयागा इतकोट रसने एक हर बत्तक हरियनवा इति मे तीयने मंग उगत बत्तक अभी दें बत्तक उगनीवराई अभी नम बलू इलांगट मुनाद हदाने की मे तीन परीपु मे परीपुट मम हों सोदला पिरीसुद करगन मे तीन अभी परीपुना तुम हदर पारक हों हूदे परीपूल तीन सुधपाट पेन पेनवा ये अनका परीपुना हूदाने मुखदापे परी मे परीपूट कल तीयागा एक विषजाति कतुगरवापे शरीर हों इन सा परीपुना अभी तुम हदर पारक पसाय पारक हर कम होदिंग होदानोने होदिंग अतुल्लला होदगानोने अभी बलमु मे परीपु कार्य सदा मुनाद आवश्यकियला मे तीन मिरीसकूड मे तीन अमुतुन पहकुड परीपु अल्टमा अमुतुन पहकुड तमाय दागाने अमुतुन पहकुड तेहेंदि काला पितर वगे तमाय मंग एकतु कराने मे तीन बीलून बीलून गेडिया मंगत्ता मम्मी के बागे अक्तर तमाइ मे परीप करियटे लून गुडा परीपूट दाने नह मे तीन अमोमीरिस अमोमीरिस मम मे परीप करिय रसकरा
මේ තියෙන සුදු ලුණු කියන්නේ ගොඩක් ඖෂධීය ගුණ තියෙන අපේ ආහාර රස කරගන්න අපි දාගන්න දෙයක්නේ. ඉතින් පරිප්පු කරියටත් මම සුදු ලුණු ටිකක් එකතු කරගන්නවා. මේ තියෙන උලුහාල්, මේ උලුහාල් අමුලුහාල් බදපුවා නෙමෙයි. අමුලුහාලුත් මම මේ සඳහා එකතු කරගන්නවා. मेती कुरुंदु पोतु परिप्पु करियट दागत्ताम रस वगेम होंद सुवंद पुत्तियेनवा एनिसा परिप्पु येनकोट कुरुंदु पोतु कैल्लाकुं एकतु करगान्न मतक तियागान्न अपि बलमु दैन कोहमद मेतिक लैस्ति करगान्न कियला मम लूणु गेडि अरगन्न मे विदिहट दिपेत्ते तियेन सुदु पाट कैल्ल कपल इवत् करला पोडि कैल्लि वलट कपा गन्नवा මේ තියෙන සුදුළුණුත් මම පොඩිවට කපා ගන්නවා මේ විදිහට පොඩිවට කපලා මම මේක චුට්ටක් මේ සුදුළුණු ටික තලාගෙන තමයි පරිප්පු කරියට එකතු කරන්නේ මේ තියෙන මිරිස් කරල් මම මේ විදිහට කපලා පරිප්පු කරියට එකතු කරනවා ඔයාලට කැමති විදිහට මේව කපා ගන්න මේ තියෙන මම සෝදලා පිරිසුදු කරගත්ත පරිප්පු ටික මේ ටිකට මම දැන් මේ විදියට කපාගත්ත බීලෝණු ටික එකතු කරනවා මේකටම මම දැන් කපාගත්ත අමු මිරිස් කරල් ටිකත් මේ විදියට එකතු කරනවා මේ තියෙන කරපිංචා මං කරපිංචාත් මේ විදියට එකතු කරනවා මේකට රම්පෙත් එකතු කරන්න ඕනේ පරිප්පු කරියට එතකොට පරිප්පු කරිය ගොඩාක් සුවඳයි මේකට මම කපාගත්ත සුදු ලුණු ටික මේ විදිහට තලාගත්තා තලාගෙන මේ විදිහට එකතු කරනවා මේකට මම කුරුඳු පොතුත් එකතු කරනවා ඔයාලත් කුරුඳු පොතු එකතු කරගන්න මම දැන් මේකට කහ කුඩු එකතු කරනවා කහ කුඩු තේ හැඳි කාලක් විතර මම එකතු කරන්නේ මේ මම ගෙදර කොටාගත්ත කහ නිසා මේ කහ ගොඩක් පාටයි ඒ නිසා මං කහ ටිකක් එකතු කරා මං උලුහාල් ටිකකුත් එකතු කරගත්තා මේ එකතු කරගත්තේ අමු 3-5 කුඩු තේ හැඳි කාලක් විතර තමයි මම එකතු කරගත්තේ මිරිස් කුඩු තේ හැඳක් විතර මං එකතු කරගත්තා අපි දැන් මට කර රම්පෙ කොළ මදි වගේ හිතුණා ඒ නිසා මං තව රම්පෙ ටිකක් මේකට එකතු කරගත්තා මේ තියෙන පොල් කිරි අපිට පොල් කිරිත් අවශ්‍ය වෙනවා පරිප්පු කරිය හදාගන්න අපි දැන් මේ ටික දාගෙන මේකට වතුර ටිකක් දාලා හොඳින් කවලම් කරගන්නවා අපි මේ වතුර පරිප්පු ටික වැහෙන ප්‍රමාණයට වගේ වතුර දාගත්තාම ඇති අපි වතුර ටිකක් හොඳින් එකතු කරලා පරිප්පු ටික තැම්බෙන්න තියාගමු මේ තියෙන විනාඩි 3කට විතර පස්සේ මගේ පරිප්පු කාරිය දැන් තමයි පරිප්පු ටිකත් තත් වීගෙන වතුර ටිකත් තත් වීගෙන එන්නේ අපි පීනකින් වහලා මේක හොඳින් ඉදෙන්න තියාගමු මේ තියෙන විනාඩි 10කට විතර පස්සේ මගේ පරිප්පු ටික හොඳට ඉදිලා තියෙන්නේ අපිට මේ වෙලාවේදී පොල් කිරි එකතු කරන්න පුළුවන් අපි දැන් මේකට පරිප්පු එකට පොල් කිරි ටික මේ විදිහට එකතු කරගමු පොල් කිරි ටික එකතු කරලා හොඳින් කවලම් කරගන්න
ඔයාලට මේ වෙලාවේදී රස බලල ලුණු මදි නම් ලුණු ටිකක් එකතු කර ගන්න පුළුවන් මගේ පරිප්පු කරේටත් ලුණු ටිකක් මදි වගේ ඒ නිසා මමත් ලුණු ටිකක් එකතු කරගත්තා මේ විදිහට කිරි ටික පැහැන්න අපි තියාගමු මේ තියෙන මං හදාගත්ත පරිප්පු කරිය මම මේ පරිප්පු කරියට ලුණු ටිකක් තෙම්පරාදු කරලා පරිප්පු එකට දාගත්තා ඔයාලත් පරිප්පු තෙම්පරාදු කරනවා නම් පරිප්පු ටික තෙම්පරාදු කරගෙන මේ විදිහට හදාගන්න ගොඩක් ලස්සනට තියෙනවා ඒ වගේම ගොඩක් රසයි අපි දැන් පරිප්පු කරිය හදාගෙන ඉවරයිනේ දැන් තියෙන්නේ අගුණකොළ සම්බෝලේ හදාගන්න අපි දැන් බලමු අගුණකොළ සම්බෝලේ හදාගන්නේ කොහොමද කියලා අගුණකොළ කියන්නේ ගොඩක් පෝෂණීය ආහාරයක් අපේ ශරීරයට අවශ්‍ය ගොඩාක් පෝෂක පදාර්ථ මේ අගුණකොළ වල තියෙනවා ගොඩක් අය ඉතින් අගුණකොළ කන්න කැමති නැහෙනේ තිත්තයි කියලා ඒ වුණාට අද මම ඔයාලට තිත්ත නැතිව අගුණකොළ සම්බෝලේ හදාගන්න කියලා දෙනවා ඔයාලා මාත් එක්ක එකතු වෙලා ඉන්න අපි බලමු තිත්ත නැති වෙන්න තිත්ත අගුණකොළ සම්බෝලේ හදාගන්න කොහොමද කියලා මේ සඳහා මට අවශ්‍ය වෙනවා ලුණු මම මේ විදියට ලුණු කෑල්ලක් අරගෙන මේ විදියට කපා ගන්නවා ඔයාලත් ඔයාලා ගන්න අගුණකොළ වල ප්‍රමාණයට අවශ්‍ය විදිහට ලුණු කපා ගන්න මේ විදිහට මම ලුණු ටික කපා ගන්නවා මේ තියෙන්නේ අමු මිරිස් අපි අමු මිරිසුත් මේ විදිහට චූටිවට කපා ගන්නවා මේ තියන්නේ අපි කපාගත්ත බීලුන් ටිකයි අපි කපාගත්ත අමු මිරිස් ටිකයි ඊට අමතරව මම දෙහි ගෙඩිය සහ ගාගත්ත පොල් අරගෙන තියෙනවා මේකට ලුණු කුඩු ටිකකුත් එකතු කර ගන්න ඕනේ ලුණු ටිකකුත් මම අරගෙන තියෙනවා අපි බලමු කොහොමද මේක හදාගන්න කියලා මේ තියෙන මම සෝදලා පිරිසිදු කරගත්ත අගුණකොළ ටික අපි දැන් බලමු මේ අගුණකොළ සම්බෝලේ හදන්නේ කොහොමද කියලා අපි ඉස්සර වෙලාම මේ විදිහට අගුණකොළ ටිකක් අපේ අතට ගන්නවා මේ විදිහට මේ වගේ ලොකු කොළ යටින් තියලා චූටි කොළ උඩින් තියාගෙන අපිට මේක මෙහෙ මේ විදිහට අපි එකතු කර ගන්නවා කොළ ටිකක් මේ විදිහට එකතු කරගෙන අපි මෙහෙම මේ කොළ ටික ඔක්කොම එකට රෝල් කරනවා මේ විදිහට රෝල් කරගෙන අපි මේක දෙකට මැදින් කපා ගන්නවා මේ විදිහට එතකොට අපිට ලේසි මේ කොළ ටික කපා ගන්න මේ විදිහට දෙකට මැදින් කපාගෙන අපි මේ දෙකම එකට කරලා මේ විදිහට අල්ල ගන්නවා අල්ලගෙන අපිට පුළුවන් දැන් චූටිවට මේ අගුණ කොළ ටික කපා ගන්න මේ විදිහට අපි චූටිවට කපා ගමු ගොඩක් ලොකුවට කපන්න එපා එතකොට තිත්තයි ගොඩාක් මේක තලා ගන්නත් එපා කොළ ටික තැලුනොත් තමයි තිත්ත වැඩි වෙන්නේ ඒ නිසා කොළ ටික තැලෙන්නේ නැති වෙන්නේ හිමීට මේ විදිහට කපා ගන්න මේ තියෙන්නේ මම මේ විදිහට කපාගත්ත කොළ ටික මම දැන් මේක දාගත්ත බෝල් එකට අපි දැන් මේ තියෙන්නේ අපේ සම්බෝලේ රස කරගන්න අපි ගත්ත ටිකනේ අපි මේ ටික කොම දෙහි ගෙඩිය පැත්තකින් තියලා මේ විදිහට ලුණු ටිකයි අමු මිරිස් ටිකයි ලුණු කුඩු ටිකයි මේ ටික ඔක්කොම අපි හොඳට අනා ගන්නවා මේ විදිහට හොඳට පොඩි කරලා අනා ගන්න ඕනේ
लूणु रस पोल वलट हटे मिदिस्वल तीन सर पोल वलट अभी मे विद्यट हों अत तदरला अनागा मे अनागत पोल टिकट अभी दें मे विधिट दहीद एकतुकर दहीद मे विधिट दिखी बैला मे विधिट अरगन हट मिरीगन अभी मे दही टिकाल मेकत अनागा देंट दही रसा हटेक हों मे विधिट अनागा දැන් මේ තියෙන අපි කපාගත් අගුණ කොළ ටික මේකට අපි දැන් මේ සම්බෝලේ පොල් ටික දා ගන්නවා අනාගත පොල් ටික දාගෙන අපි දැන් අත තද කරන්න නැතුව අත බුරුලෙන් හෙමීට මේක අනා ගන්න ඕනේ මේ විදිහට හෙමීට කවලම් කර ගන්න ඕනේ එතකොට තමයි අපේ අගුණ කොළ සම්බෝලේ තਿੱත් නැතුව අපිට හදා ගන්න පුළුවන් වෙන්නේ අපි ඔක්කොටම කලින් අගුණ කොළ ටිකට පොල් ටික දාලා ලුණු දාලා දෙහි දාලා හොඳට පොඩි කරන නැනොත් අපිට අගුණ කොළ සම්බෝල නම් කන්න වෙන්නේ තਿੱත් වැඩි නැතකොට පොල් ටික තැලිලානේ ඒ නිසා තමයි අපි මේ විදිහට හදන්නේ එතකොට පොල් ටික තැලෙන්නේ නැහනේ එතකොට මේ සම්බෝලේ තਿੱත් නැහැ චූටි අයත් රසයි කියලා කනවා අපේ චූටි පුතත් ගොඩක් ආසයි මේ අගුණ කොළ සම්බෝල කන්න එයාත් ගොඩක් ආසාවෙන් මේ අගුණ කොළ සම්බෝල කනවා මේ විදිහට හදලා දුන්නහම මේ සාලෙව වගේ චූටි මාළු අපේ ශරීරයට ගොඩක් ගුණයි ඒ නිසා අපි මේ චූටි සාලයෝ හාල් මැස්සෝ වගේ දේවල් අපේ ශරීරයට අවශ්‍ය කරන පෝෂණ ගුණය ගොඩක් තියෙනවා ඒ නිසා අපි ඒවා ආහාරයට ගන්න ඕනේ මේ සාලෙව ටික මං හොඳින් සෝදලා පිරිසිදු කරගෙන අරගෙන තියෙන්නේ ඉතින් අපි බලමු කොහොමද මේකට රස කරගන්න මොනවාද අවශ්‍ය කියලා මෙතන තියෙනවා කපාගත්ත බීලුණු ඒ වගේම කපාගත්ත සුදුළුණු තියෙනවා මම අමු මිරිස් කරල් දෙකක් මේ විදිහට කපාගත්තා පොඩි ඉඟුරු කෑල්ලකුත් චූටිවට මං කපාගෙන තියෙනවා ඒ වගේම මෙතන තියෙනවා රම්පේ කොළ සහ කරපිංචා මේ ටික තමයි අපිට ඕන වෙන්නේ මේට අමතරව අපිට අවශ්‍ය වෙනවා කුළුබඩු අපි බලමු රස කරගන්න සඳහා මොනවාද අවශ්‍ය කුළුබඩු කියලා මෙතන තියෙනවා බැදගත් 3-5 කුඩු කහ කුඩු තියෙනවා ලුණු කුඩු තියෙනවා ඒ වගේම මම මිරිස් කුඩු ටිකක් කබලේ බැදගෙන තියෙන්නේ ගම් මිරිස් ඇට් ටිකකුයි උලුහාලුයි මෙතන තියෙනවා කුරුඳු පොතු මේ කළු පාටට තියෙන්නේ මොනවාද කියලා ඔයාලා හිතුවා නේද ඒ තියෙන්නේ ගොරකණක් නෙමේ මම ගොරකා වෙනුවට ඔයාලට එක දවසක් වීඩියෝකුත් අරගෙන ආවා අපිට බිලින් පුළුවන් මේ විදිහට වේලලා අරගන්න කියලා මේ තියෙන මං ඒ විදිහට වේලගත්ත බිලින් බිලින් දාලා තමයි අද මම මේ සාලියෝ ටික උයන්නේ ඔයාලටත් ගොරකා වෙනුවට මේ වගේ බිලින් වේලලා අරගෙන බිලින් යොදා ගන්න පුළුවන් මං බිලින් වේලන වීඩියෝ එකකුත් කරා ඔයාලා කැමති නම් ඒකත් බලන්න මම දැන් මේ විදිහට ब्लेंडर के कपे करगन मेकटे कतकरणवा अपे कपागत उक्कम देवाल मे कपागन दे दागाने मम बीलून मे विधेट बीलून टिकाय अपे कपागत सुदुलून टिकाय अमु मेरी स्टिकाय मे उक्कम मे विधेट मम एकतुकरगन्नवा
මේ විදිහට ඔක්කොම එකතු කරලා මම මේක බ්ලෙන්ඩර් කරගන්නවා හොඳින් බ්ලෙන්ඩර් කරගන්න ඔක්කොම ටික හොඳින් කුඩු වෙන විදිහට මේ තියෙන්නේ මම මේ විදිහට බ්ලෙන්ඩර් කරගත්ත එක මේ විදිහට හොඳින් තල්පයක් වගේ වෙනකම් බ්ලෙන්ඩර් කරගන්න මොකද අපේ බබාලා ලුණු කෑලි කන්නේ නැහැ සුදු ලුණු කෑලි කන්නේ නැහැ රම්පේ කරපිංචායින් කරනවා ඉතින් මේ විදිහට බ්ලෙන්ඩර් කරලා මේ විදිහට හදාගත්තාම අපේ ළමයිට හැමදේම කැවෙනවා එයාලා නොදැනුවත්වම මේ හැමදේම කැවෙනවා ඒ නිසා තමයි මම මේ විදිහට මේ ටික ඔක්කොම බ්ලෙන්ඩර් කරලා මාළුවෙකට එකතු කරන්න හිතුවේ ඉතින් ඔයාලත් මේ විදිහට හදලා බලන්න එතකොට අපේ දරුවන්ට හැමදේම හොඳින් කැවෙන නිසා එයාලගේ පෝෂණ ගුණයත් වැඩි වෙනවා ඒ නිසා මේ විදිහට ඔක්කොම ටික එකතු කරලා බ්ලෙන්ඩර් කරලා අරගන්න අපි දැන් මේ මාළු ටිකට අපි බ්ලෙන්ඩර් කරගත්ත අපේ පේස්ට් එක මේ විදිහට එකතු කරනවා මේ විදිහට එකතු කරලා අපි හොඳින් මේ මාළු ටිකට මේ ටික එකතු වෙන විදිහට කවලම් කර ගන්න ඕනේ ඔයාලා මේක හැන්දෙන් මේනම් අතින් හරි කමන්නේ හොඳින් මාළු ටිකට එකතු වෙන විදිහට කවලම් කර ගන්න ඕනේ අපි දැන් මේ විදිහට තෙල් ටිකක් තාච්චියට දාලා ඒක රත් වෙනකොට මේ විදිහට අපි අනාගත්ත මාළු ටික මේ විදිහට එකතු කරනවා මේ විදිහට මාළු ටික එකතු කරලා අපේ පේස්ට් එකේ ඉතුරු ටිකත් මේ විදිහට අපි ඒකට වතුර ටිකක් දාලා ඒකත් හොඳින් කවලම් කරලා ඒක එකතු කරනවා අපේ මාළු එකට මේ විදිහට එකතු කරලා මේකත් හොඳින් කවලම් කරගන්න ඕනේ අපේ පේස්ට් එක හොඳට වතුර දියවෙන විදිහට මේක හොඳින් කවලම් කරලා අපි මේක හිමීට ඉදෙන්න තියාගමු අපි මේ විදිහට මාළු එක ඉදෙනකොට අපි හැන්දෙන් මේක එහාට මෙහාට කරන්නේ නැහැ මේ විදිහට අපේ තාච්චිය හොලවලා අපි මේක එහාට මෙහාට කරගන්න ඕනේ නැත්නම් අඩිය අල්ලන්න පුළුවන් අපි හැන්දෙන් එහාට මෙහාට කරන්න ගියොත් මේ මාළු ටික කුඩු වෙන්න පුළුවන් ඒ නිසා තමයි අපි මේ විදිහට හොලවන්නේ ඉතින් මේ විදිහට හොලවලා අපි මේක උයා ගන්න ඕනේ අපේ මාළු ටික නම් දැන් ඉදලා තියෙන්නේ ඔයාලට කැමති නම් මේ ඉස්ම ටික ඉවර වෙන හින්දන කම උනත් ඉපේ තියාගන්න පුළුවන් මම චුට්ටක් ඉස්ම තියාගෙන තමයි උයාගත්තේ ඉතින් මේ විදිහට ඔයාලත් හදලා බලන්න ගොඩාක් රසයි ඒ වගේම ලස්සන පාටකුත් තියෙනවා මම දැන් සම්පූර්ණ කෑම වේලම හදාගෙන ඉවරයි අපි දැන් ප්ලේට් එකකට දාලා බලමු කෑම වේල කොහොමද තියෙන්නේ කියලා මේ තියෙන්නේ මම හදාගත්ත අද කෑම වේල ඉතින් ගොඩක් ලස්සනද තියෙනවා ලස්සන පාටට ඒ වගේම ගොඩක් රසයි අලුත් තාලේ බත් එක්ක පරිප්පු කරියයි අකුණු කොළ සම්බෝලයයි සාලියෝ මිරිසට උයලා තමයි මේ තියෙන්නේ ඉතින් අපි මේ වගේ රසවත් ආහාර වේලක් හදාගමු අඩු වියදමින් ඉක්මනින් හදාගන්න පුළුවන් විදිහේ රසවත් කෑම වේලක් අරගෙන තමයි මම ආවේ තවත් මේ වගේ වැදගත් වීඩියෝ එකක් අරගෙන මං ඉක්මනින්ම එන්නම් එතකම් මගේ චැනල් එක subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න මම වීඩියෝ එකක් දාපු ගමන් එතකොට ඔයාලට බලන්න පුළුවන් ඒ වගේම like කරන්න comment කරන්නත් අමතක කරන්න එපා යාළුවන්ට බලන්නත් එක්ක share කරන්න එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක්